දෙසඟු මංගල ග්‍රහ සමන්විත ලෝකයක් ඒ කාලම් කල ලෞතර සර්වඥ වහන්සේලා වැඩ ඉන්න දරාගෙන බුද්ධ ගෞරවයෙන් ගන්නා මේ හැම පූජාවක්ම අපේ අත් දෙකින් පූජා කරා කියලා ඇතුළු කරලා මහා වීරයන්න් වහන්සේගේ අනන්ත ගුණයෙන් පූජා වේවා පූජා වේවා. දැක සත්‍ය අනන්ත ලෝක සත්වයෝ තම පූජා කළා සමාන සසරින් ගැලවී අනන්ත ලෝක සතුන් නිවී සැනසේවා. තුන් ලෝකයක් ඒකාලෝක කළ බුදුරු වැඩ ඉන්නවා කියලා සමචිත්තයක් දරාගෙන ගෞරව ආදරයෙන් පුදන ලබන්නා මේ හැම පූජාවක්ම අපේ අත් දෙකෙන් පූජා කරා වගේ කෙලෙස් දුරු කරපු මහා වීරයන්න් වහන්සේ බඳු ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා පිරිවරාගත් මහා රජුන් වහන්සේ මේ අනන්ත පූජාවල් පූජා වේවා. ඉපදී ඉපදී මැරි මැරි ශරීර දරාගෙන දුකටපත් වෙන සසර දුකින් ගැලවෙන්න කල්ප ගානකින් ලොවට පහළ වෙච්ච බුදුරුමයි මේ වැඩ ඉන්නේ කියලා දරාගෙන මේ දෑත්වල දරන් යන හැම පූජාවක්ම තුන් ලෝකයක් ඒකාලෝක කළ ඉපදී ඉපදී මැරි මැරි යන මෙම අනවරාග සංසාර භවගාමී සත්වයන්ට සසර දුකින් නිදහස් වෙන්නේ කියලා මග කිල දෙවිස්වරයන් අතර අග්‍ර වූ සිසි වෙච්ච තුන් ලෝකෙට තිලක වෙච්ච මහා තථාගතයන් වහන්සේලාගේ අනන්ත ගුණය සිහි කරලා ඉපදී ඉපදී මැරි මැරි ශරීර දරන් යන සසර දුකින් ගැලවෙන්න බුදුරුමයි මේ වැඩ ඉන්නේ කියලා බුද්ධ ගෞරවයෙන් මහා සෑය ඉදිරියට ඇවිල්ලා මගේ තථාගතයන් වහන්සේට ගෞරව පිණිසයි කියලා මහා සෑය වටේ මේ අරන් යන හැම පූජාවක්ම දෑත්වල දරන් යන කිරි ආහාර භෝජන ඇතුළුව මේ ලස්සන මල්යහන් ඇතුළුව ඔක්කොම පූජාවල් කල්ප ගානකින් ලොවට පහළ වෙච්ච මගේ බුදු පියාණන් වහන්සේ වැඩ ඉන්නවා කියලා බුද්ධ ගෞරවයෙන් පුදන මේ හැම පූජාවක්ම අපේ අත් දෙකෙන් පූජා කරා වගේ දැක සතුටු වෙච්ච අනන්ත ලෝක සත්වයෝ සාධුකාර දී වීතරාගී බුදුරු පුදා සසරින් ගැලවී අනන්ත ලෝක සතුන් නිවී සැනහේවා. සාදු සාදු සාදු. ජීවමාන වැඩ ඉන්න මගේ බුදු පියාණන් වහන්සේ වටා ප්‍රදක්ෂිණා කරනවා කියලා හැඟීමෙන් මහා සෑ දිහා බලලා සෑ වටේ පුදන ඔක්කොම පූජාවල් තමන්ගේ අතින් පූජා කරා වගේ පූජා වේවා. දැක සතුටු අනන්ත ලෝක සත්වයෝ සසරින් ගැලවී අනන්ත ලෝක සතුන් නිවීම සැනසේවා. සාදු සාදු සාදු.